සුබ දවසක් කියලා පිළිගන්නවා නිසල් ඇකඩමි YouTube channel එකට. අද මේ වීඩියෝ එක ගැන තවත් සල්ලි හොයන සයිට් එකක් ගැන මෙන්න මේ සයිට් එකේ සල්ලි ගන්න පුළුවන් වෙන Tron coin එකට වීඩියෝ එකට යන්න කලින් ඔයාලත් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. එහෙනම් අපි යමු වීඩියෝ එකට. හරි ඉතින් මෙන්න මේ සයිට් එකට එන්න ඕන link එක මේ වීඩියෝ පල්ලෙහා comment section එකේ pin comment එකක් විදිහට මෙන්න මේ සයිට් එකේ link එක දාලා තිනවා. ඔයාලා මෙන්න මේ link එකෙන් මෙන්න මේ සයිට් එකට එන්න. හරි ඉතින් ඔයාලා link එකෙන් ආවට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ බලා ගන්න පුළුවන්. ඔයාලා මෙන්න මේ දෙවෙනියට mobile phone කියන තැනට ඔයාලගේ phone number එක දෙන්න. ඊළඟට තුන්වෙනියට බලපුවම login password කියලා තියෙනවා. මෙතනට ඔයාලා password එකක් දෙන්න. මෙන්න මේක log වෙද්දි එහෙම ඉල්ලනවා මේ password එක. ඊළඟට security password කියන තැනට password එකක් දෙන්න. withdraw කරද්දී මෙන්න මේ security password එක ඉල්ලනවා. ඊට පස්සේ ඔයාලා register කියන එක touch කරන්න. ඊට පස්සේ මෙන්න මේ site එකේ register වෙනවා ඔයාලව. හරි ඉතින් රෙජිස්ටර් වුණාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ බලා ගන්න පුළුවන්. මෙන්න මේක TRX mining site එක. මෙන්න මේ site එකේ විශේෂය තමයි අපි පොඩි ගාණක් යොදවලා වැඩි profit එකක් ඔයාලට මෙන්න මේකෙන් අරගන්න පුළුවන්. ඔයාලට දැන් බලා ගන්න මගේ මෙන්න විදිහට TRX 5020ක් කියලා පෙන්නනවා. මම කොනකට මේක deposit කරලා තමයි තියෙන්නේ. ඔයාලට ඉතින් කැමති නම් deposit කරන්න පුළුවන්. deposit කරන එක පොඩි risk එකක් තියෙනවා. කැමති නම් deposit ගන්න පුළුවන්. මුලින්ම කියන්න ඕනේ මේ site එක පරණ site එකක් නෙවෙයි. මේ අවුරුද්දේ තමයි ආවේ. මෙන්න මේ ළඟදි තමයි මෙන්න මේ සයිට් එක ආවේ. අපි දැන් බලමු කොහොමද මේ සයිට් එක වැඩ කරන්නේ කියලා. ඒ වගේම මේ වගේ සයිට් එකක් ආවම අඩුම මාස 3ක් විතර තියෙනවා. මොකද මේ අවුරුද්දේ ආපු හින්දා මාස 3ක් කියන්නේ තව ටික කාලයක් තියෙනවා. ඒ හින්දා අපිට මෙන්න මේක ඩිපොසිට් කරලා වැඩ කරගෙන යන්න පුළුවන් බයක් නැතුව. අපි දැන් බලමු කොහොමද මේ සයිට් එකේ වැඩ කරන්නේ කියලා. ඔයාලා මෙන්න මේ සයිට් එකට පළවෙනිම TRX 20ක් දාගන්න ඕනේ. ඔයාලා අනිවාර්යයෙන්ම TRX 20ක් දාන්න ඕනේ. ඊට අඩුවෙන් දැම්මොත් මේ සයිට් එකේ withdraw දෙන්නේ නැහැ. මම පළවෙනියෙන් 10ක් දාලා ඒත් මට withdraw සම්පූර්ණයි. ඊට පස්සේ මම තව 10ක් දැම්මට පස්සේ තමයි මට withdraw එක ආවේ. ඔන්න මේ සයිට් එකේ අනිවාර්යයෙන්ම withdraw ගන්න ඕන TRX 20ක් දාන්න ඕනේ. ඔයාලා TRX 20ක් දැම්මොත් ඔයාලට පුළුවන් දවසට එක TRX එක ගානේ වලට withdraw අරගන්න පුළුවන්. අපි දැන් බලමු කොහොමද මේකේ TRX deposit කරන්න කියලා. ඔයාලට මෙන්න මෙතන බලා කරපුවා recharge කියලා තියෙනවා. මෙන්න මේක touch කරන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට එනවා. ඔයාලා මෙතන transfer to basic account කියන එක touch කරන්න. ඊට පස්සේ ඔයාලට බලා කරපුවා මෙන්න මේ විදිහට නම් මෙන්න මේ කට්ටියගේ address එක මෙන්න මේ address එක copy කරගෙන ගිහිල්ලා ඔයාලගේ wallet එකකින් TRX 20ක් මෙන්න මේ site එකට දාන්න. විනාඩි 5ක් 10ක් ඇතුළත එනවා කියලා තියෙනවා. මෙන්න මෙතන මෙන්න බලා ගන්න පුළුවන්. දැම්මට පස්සේ ඔයාලට මෙන්න මෙතන මේ mine කියන එකට යන්න. mine කියන එකට ගියාට පස්සේ ඔයාලට මෙන්න මෙතන add වෙලා තිනවා බලා ගන්න පුළුවන්. ඔයාලට බලා ගන්න පුළුවන් මම මේ විදිහට TRX 20ක් මේ site එකට දාලා තියෙනවා. මම මේ site එක TRX 20 දාලා අද withdraw එක අරගත්තා. ඒ කියන්නේ daily withdraw එක මම අරගෙන තියෙන්නේ අද. ඔයාලා TRX 20ක් දැම්මොත් එක TRX එකක් ඔයාලා දවසට අරගන්න පුළුවන්. ඔයාලා දාපු TRX 20 වල දවස් 20කින් අරගන්න පුළුවන්. ඊට දවස් ටික ඔයාලට profit එක අරගන්න පුළුවන් මේ site එකෙන්. හරි ඉතින් ඔයාලත් දැන් බලා ගන්න පුළුවන් මෙන්න මෙතන share කියලා දෙනවා. මම මේක කොහොමද වැඩ ගන්න කියලා දෙන්නම්. මෙන්න මේ share කියන එකට යන්න. මෙන්න මේ share කියන එකෙන් පුළුවන් ඔයාලගේ යාළුවන්ට invite කරන්න. යාළුවන්ට invite කළාට ගාණක් හොයාගන්න පුළුවන්. ඔයාලා මෙතන මේ copy link කියන එක copy කරගෙන ඔයාලගේ යාළුවන්ට invite කරන්න තමයි තියෙන්නේ. ඔයාලගේ යාළුවා deposit කරන ගාණෙන් ඔයාලට 110ක commission එකක් හම්බ වෙනවා මේ site එකේ. ඒ කියන්නේ ඔයාගේ යාළුවා TRX 20ක් deposit කරොත් ඔයාලට TRX දෙකක් හම්බ වෙනවා commission එකක් විදිහට. ඊළඟට ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා my team කියලා. my team කියන එකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලගේ referral link එකෙන් join වෙන කට්ටිය මෙන්න මෙතන බලා ගන්න පුළුවන්. ඊළඟට ඔයාලට බලා පුළුවන් transaction record කියලා දෙනවා. මෙන්න මේකේ අපිට බලා ගන්න පුළුවන් අපි deposit කරපු ඒවා අපි withdraw ගත්ත ඒවා එන්නේ හැම දෙයක්ම මෙන්න මෙතන බලා ගන්න පුළුවන්. ඔයාලට ඉතින් TRX 20ක් දාලා දවසට TRX එක ගානේ withdraw අරගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේ site එකේ ඒ වගේ මෙන්න මේ partnersලා බලා ගන්න පුළුවන් මෙන්න මේ site එකේ. ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න විදිහට partnersලා Binance එහෙමත් තියෙනවා. ඒ කියන්නේ හොඳ site එකක් මෙන්න මේක. ඔයාලට බලා ගන්න පුළුවන් partnersලා ගොඩක් තියෙනවා මෙන්න මේ site එකේ. ඊළඟට ඔයාලට මෙන්න මේ විදිහට බලපන් active usersලා මෙන්න මේ දේවල් වලට බලා ගන්න පුළුවන් මෙන්න මේ site එකේ. ඊළඟට මෙන්න මේ trade කියන එකට යන්න. trade කියන එකට ගියාට පස්සේ ඔයාලට 524ක සැරයක් TRX claim කරගන්න වෙනවා. එතනින් ඔයාලා TRX claim කරගන්න. ඊළඟට invest කියන තැනින් ඔයාලට මෙන්න මේ කැමති නම් මෙන්න මේ plan buy කරන්න පුළුවන්. මම නම් recommend කරන්නේ මෙන්න මේ plan buy කරන එක. මෙන්න මේ 106ක profit tax තියෙනවා. ඔයාලා මෙන්න මේක TRX 10000ක් දාන්න ඕනේ. ඒක ඉතින් තේරුමක් නැහැ. මෙන්න මේකේ තියෙන 10000ක් දැම්මොත් ඔයාලා 19000ක් හම්බ වෙනවා කියලා තියෙනවා. මෙන්න මේක profit එක විදිහට 106ක profit එකක් හම්බ වෙනවා කියලා තියෙනවා.
අපි දැන් බලමු කොහොමද ඉතින් withdraw ගන්න කියලා මෙන්න මේ site එකේ. ඔයාලා මෙන්න මෙතන withdraw කියන එකට යන්න. ඊළඟට ඔයාලගේ wallet address එක දෙන්න තියෙනවා. ඊට පස්සේ ඔයාලා මෙන්න මෙතනින් withdraw ගන්න ගාණ දෙන්න තියෙනවා ඔයාලට මෙන්න මෙතන. ඊළඟට ඔයාලා security code එක දෙන්න තියෙනවා. ඔයාලගේ මෙතන daily withdraw කියලා තියෙන තැන ඔයාලා deposit කර ප්‍රමාණය අනුව මෙන්න මෙතන ඔයාලට profit එක හැදිනවා. අඩුම මම නම් කියන්නේ TRX 20ක් deposit කරන්න. ඊට අඩුවෙන් deposit කරොත් මෙන්න මේක withdraw ගන්න බෑ. ඒ හින්දා අඩුම TRX 20ක් ඔයාලා මෙන්න මේ site එකේ deposit කරන්න නැතුව deposit කරන්න යන්න එපා. එන්නේ විදිහට ඔයාලා TRX 20ක් deposit කළා මෙතනින් දවසට TRX එක ගානේ අරගන්න පුළුවන්. ඊළඟට ප්‍රොමෝෂන් account එකට ගියාට පස්සේ ඔයාලගේ referral වලින් හම්බෙන commission එක ඔයාලට මෙන්න මෙතනින් withdraw කරගන්න පුළුවන්. මේකත් කලින් කියපු විදිහටම wallet address එක දීලා ඔයාලා ගන්න ගාන දීලා security code එක දීලා ගන්න තමයි ඉතින් තියෙන්නේ. මම හිතනවා මෙන්න මේ site එක ගැන තේරෙන්නේ නැති කියලා කොහොමද මේ site එකේ වැඩ කරන්නේ කියලා. හොඳට සල්ලි ගෙවන site එකක් තාම පොඩි දවසක් වෙන්නේ මෙන්න මේ site එක ඇවිල්ලා 2022 තමයි මෙන්න මේ site එක පටන්ගෙන තියෙන්නේ. එහෙනම් ඉතින් මේකෙන් තමයි අද මේ වීඩියෝ එක කරා. මගේ වීඩියෝ එක හොඳයි නම් like කරන්න. මේ වගේ වීඩියෝ ඔයාලගේ යාළුවන්ටත් දැනගන්න share කරන්න. ඔයාලගේ අදහස් comment කරන්න. ඔයා තාමත් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් යටතේ රතු පාට subscribe button click කරලා ඊට හැපැතින් bell එක click කරන්න. එහෙනම් අපි ඊළඟ දවසේ ලොකු වීඩියෝ එකකින් හමු වෙමු. සියලු දාටම සුබ දවසක්.